යුබෝවන් රයානස්තියර YouTube channel එකට ඔයාලා වාටත් සාදරයෙන් පිළිගන්නවා. දැන් ඉතින් අන්නාසි වාරනේ. ඉතින් මම ඔයාලට අරගෙන ආවා දානෙට සාදෙට හැමදේටම ගැලපෙන්න රසවත් අන්නාසි ව්‍යංජනයක් සාදා ගන්න ආකාරය. මුලින්ම මම පෑන් එක ලිපේ තියලා රත් වීගෙන එනකොට තෙල් මේස හැඳි 4ක් දාගන්නවා. රත් වූ තෙලටම උළු හාල් තේ හැඳි භාගයක්, තලාගත් ඉඟුරු සුදු ලුණු මේස හැන්දක්, කුරුඳු කැබැල්ලක්, උඹල කඩ අවශ්‍ය පමණට මම මේස හැඳි 2ක් දාගත්තා. මේ දේවල් හොඳින් සුවඳෙනකල් බැදුනම මම පොඩියට කපාගත්තු අමු මිරිස් කරල් 3-4ක් හා තම්පේ කරපිංචා ස්වල්පයක් තෙලට එකතු කරගන්නවා. මේ තියෙන්නේ හීනියට කපාගත්තු ලොකු බීලුණු ගෙඩියක්. රත් වූ තෙලට මම එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ඉන්පසු කහ තේ හැඳි භාගයක්, කෑලි මිරිස් තේ හැන්දක්, බැදපු 3-5 තේ හැඳි 1/4ක්, ලුණු තේ හැඳි 1ක් එකතු කරගෙන හොඳින් කලවම් කරන ගමන් සීනි මේස හැඳි 2ක් එකතු කරගන්නවා. 3-5 ටික කලවම් කරමින් හොඳින් බැදගත් පසු මම කොටුවට පොඩියට කපාගත්තු අන්නාසි ග්‍රෑම් 500ක් එකතු කරගන්නවා. උයන්න අන්නාසි ගන්නකොට මම නම් මෙන්න මේ වගේ ගොඩක්ම ඉදිලා නැති පැහුණු අන්නාසි තමයි ගන්නෙ. අන්නාසි 3-5 සහ අනිත් දේවල් සමග හොඳින් කලවම් කරගෙන අපි විනාඩි 10ක් පමණ වහලා උයාගමු. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ අන්නාසි එක. බලන්න වතුර වගේ හැදිලා තියෙනවාඩි. ඔයාලා දැක්කා මම වතුර ටිකක්වත් එකතු කරගත්තේ නැහැ කියලා. වහලා උයනකොට අන්නාසි වල ඇති වතුර ගතිය එළියට ඇවිල්ලා. මේ වෙලාවේ මම ව්‍යංජනේ රසවත් කරන්න වියලි මිටි ග්‍රෑම් 50ක් එකතු කරගනිමින් හොඳින් කලවම් කරලා නැවත වහලා විනාඩි 5ක් විතර උයා ගන්නවා. දැන් නම් අන්නාසි ටික හොඳට තැම්බිලායි තියෙන්නේ. මේ වෙලාවේ මම පොල් කිරි කෝප්ප එකක් එකතු කරගන්නවා. පොල් කිරි කෝප්ප එක එකතු කරගෙන හොඳින් මෙන්න මේ ආකාරයට කලවම් කරගමු. මේ වෙලාවේදී මම සුවඳ කුඩු කළු කුඩු ස්වල්පයක් අරගෙන මෙන්න මේ ආකාරයට ව්‍යංජනයට ඉහ ගන්නවා. දැන් අපි අපේ අන්නාසි ව්‍යංජනය හදලා ඉවරයි. මේ තියෙන්නේ අපි හදාගත් ඉතාමත් රසවත් අන්නාසි ව්‍යංජනය. ගෙදරට කෑම වේලට වෙනසක් එකතු කරන්න හිතුන ඕනෙම වෙලාවක ඉතාමත් ඉක්මනින් ඔයාලට හදාගන්න පුළුවන් රෙසිපි එකක් තමයි මේ තියෙන්නේ. මගේ මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් කරන්න, අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් රස තියරියකකින් නැවත හමු වෙමු. එතකල් ඔයාලට සුබ දවසක්.